ඒ ඒ මං ආවේ කරන්නට යාගේ සෙල්ලම කැළඹෙන වඩු එක පාරේ. මං මොනව කරන්නද කියලා මට හිතෙනවා මොනව කියන්නද බං අපි අද ආවේ මේක සෙල්ලම විතරයි කොල්ලෝ උඹ දඟලන දෙන්නේ මම වදනේ උඹගේ ඔල්ල පුපුරන හිත හොඳ එකට හරියනවා උතුරන ඩිකේ වගේ දරු පැටව් වරහට නලවන ලොං සිටිනවා දාගෙන රැඟුවට මොන පකේ උනත් උඹ අදලන දකුණට උඹ වගේ හර දැක්කුවා උතුරට කිෆ කිව්වා වගේ උඹ හැප්පුණේ යකුණක කෑගල්ලෙන් කොපි කර කිම්බි යවටගේ බාරු සඟන උඹ නොංගි ආවෙස උඹ පෙවනවා පිල්ලි ඊට වඩා සැපයි උඹ මැරියන් එල්ලි. මොනවද හුතු ඔය කරන්නේ? උඹ හරි මඟ පලයන් ඒ මඟ අරින්නේ. ආයෙ දඟලන්න එපා කොල්ලෝ මට කියන්නේ. උඹ දඟලුව බල දැම්ම වෙලා උකන්නේ. ඇයි බං කොල්ලෝ උඩ බුරන්නේ? බොට එපා කිව්ව දේ ඇයි ආයෙ කරන්නේ? වැරදුන පුතේ අපි ආයෙ ටයි එකේ ඉන්නේ. මඩ කම් බැක් පොළවට ආයෙ බහින්නේ. වෙනවලු අපි සාර්ථක වැඩ දැම්මේ කොල්ලේ මම තුරුම්පු හාරත. මොන පකයගේ උන මට අදල නැගල වඩ හිතුනොත් ගලවන වඩ දත. මොකෝ උඹ අලු පොතක රැප ගලවන් ආවඩ මම දෝතඩ. බලපන් මූ හිට් වෙදි සෝබන වචනෙන් කරනව උඹලම මෝහන. ඒයි yes sir. Yeah. Yeah. Hey..